සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලා ඉන්නේ හිරුවා ඔෆිෂියල් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ඔයාට මුලින් බලන්න පුළුවන් වුණා වගේ ලස්සන TikTok වීඩියෝ එකක් කොහොමද ලේසියෙන්ම හදාන්නේ කියලා දෙන්න. ඉතින් අපි වැඩි කතා නොකර බලමු කොහොමද මේ වීඩියෝ එකක් ලේසියෙන්ම හදාන්නේ කියලා. ඉතින් ඔයාට මේ වීඩියෝ එක හදාගන්න නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන්න ඕනේ Capcut සහ TikTok කියන ඇප්ලිකේෂන්. ඉතින් මේ ඇප්ලිකේෂන් ඔයාගේ ෆෝන් එකේ නැත්නම් ඔයාට පුළුවන් Play Store එකෙන් මේ ඇප්ලිකේෂන් දෙක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ මම මේ වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මම පින් කරලා තියෙනවා කමෙන්ට් එකක්. ඉතින් අන්න ඒ කමෙන්ට් එකේ තියෙන ලින්ක් එක ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ ලින්ක් එක ටච් කරාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා තියෙනවා use template in Capcut කියලා. ඉතින් මෙන්න මේතන ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාට බලන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට පල්ලෙහා තියෙනවා use template කියලා. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන ටච් කරගන්න එක. ඉතින් මේ දේ ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ගැලරියට තමයි එන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතනින් ඔයාට වීඩියෝ එක හදාන්න අවශ්‍ය ෆොටෝස් 3ක් ඇඩ් කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝස් 3ක් ඇඩ් කරගත්තා. ඒ විදිහට ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මේ පල්ලෙහා තියෙනවා ඊතලයක් next කියලා. ඉතින් මෙන්න මේ ඊතලෙ උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. ඉතින් ඒ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා බලලා ඔයා කරන්න ඕනේ මෙන්න මේ උඩ තියෙන එක්ස්පෝර්ට් කියලා. ඉතින් මෙන්න මේ එක්ස්පෝර්ට් කියන තැන ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ එනවා මෙන්න මේ විදිහට එක්ස්පෝර්ට් without watermark කියලා. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේතන ටච් කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකට මෙන්න මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් ඊට පස්සේ එක්ස්පෝර්ට් වෙනලා ඉවරුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔටෝම ඔයාගේ TikTok page එකට මෙන්න මේ වීඩියෝ එක share වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ තියෙන music track එක අයින් කරලා ඔයාලට කැමති music track එකක් මේකට add කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ TikTok page එකෙන් අයින් වෙනවා. ඉතින් ඒ විදිහට තමයි TikTok එකෙන් මේ වීඩියෝ එක edit කරගන්නේ. ඉතින් TikTok page එක නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලට පුළුවන් Capcut කියන application එකේ මේ වීඩියෝ එක මේ විදිහටම edit කරගන්න original sound එක අයින් කරලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ එක edit කරගන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න. තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක බලපුවා හැමෝටම ගොඩක් ස්තුතියි.